මහකන්තුරේ මදුස් මදුස් ලංකාවට එනකොට මම නීතිය සාමයේ නියෝජ්‍ය අමාත්‍යවරයා අපේ රංජිත් මද්දු මණ්ඩලෙතුමා තමයි අමාත්‍යතුමා ලංකාවට එනකොට ලංකාවට ගෙනාවා අත්තනගොඩ ඩුබායි රාජ්‍යේ නා අපිට බොහොම මතකයි දවසර කොහොමද මදුස් ගැන කතා කරේ කියලා දැන් අපිට තියෙන ප්‍රශ්නේ මේ මදුස්ගේ මරණය නෙමෙයි අපිට බොහොම පැහැදිලි මේක ජවනිකාවක් මේක හරියට අධ්‍යක්ෂණය කරලත් නැහැ පොලිසියෙන් මට ඒකයි තියෙන කනගාටු මේ මේක අධ්‍යක්ෂණය ෆේල් ඒක ඔයිට වඩා දක්ෂ විදිහට අධ්‍යක්ෂණය කරන්න තිබුණා හරිද අපිට ඒ ගැන කනගාටුවක් තියෙනවා අපිට ප්‍රශ්නේ තියෙන්නේ මේකයි මදුස්ගේ ඝාතනය හරහා මේ රටේ කුඩු ව්‍යාපාරම් කරපු දේශපාලන සම්බන්ධකම් තියෙන දේශපාලඥයෙක් අද සතුටු වෙනවා අද ඒ හරහා හෙලි වෙන්න තිබුණු මදුස්ලව ආරක්ෂා කරපු මදුස්ලට රැකවරණ දුන්නු මදුස්ලත් එක්ක ගනුදෙනු කරපු මදුස්ලගෙන් දේශපාලන කොන්ත්‍රාත් ඉෂ්ට කරගත්තු පුද්ගලයෝ අද සතුටු වෙනවා මදුස්ගේ මරණය හරහාද කාලේ වැලිතලාවට යට වෙන්න යන්නේ ඇත්ත අපිට තියෙන ප්‍රශ්නේ ඒකයි අනිත් එක අපි හොඳට මතක තියාගන්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි මදු ශ්‍රී ලංකාවට ගෙනාවේ ජාත්‍යන්තර නීතිින් එක අපි කටයුතු කරලා එතකොට ඉදිරියේදී මේ වගේ කුඩු ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන් මැරෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් කොටිසස්වාදියෙක් වෙන්න පුළුවන් පිට රටකින් අපේ රටට ගේන්න කටයුතු කරද්දී මේ වගේ මරණයන් අප රට තුල සිදු වෙනවා කියලා ජාත්‍යන්තරේ දැනුවත් වෙනවනම් ඒ අපිට උදව් කරයිද මදුස් වගේ උන් මැරෙන්න ඕන තමයි නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මදුස්ලව ආරක්ෂා කරපු දේශපාලඥයෝ කොහේ හෙලිදර වුණාද දැන් CID CID අරතේ වසරකට ආසන්න කාලයක් හිටියා කොහ මදුස් හෙලිදර කරපු තොරතුරු CCID එකට CCD එකට ගියේ ඊයේ පෙරේද CCD එකට ගිය ගමන් මදුස් ඝාතනේනෝ ඊයර එතකොට කොහ මේ මදුස් ගෙන් අඳුරගත්තු තොරතුරු ටික කොහ ඒ හෙලිදර කරගත්තු දේශපාලඥයන්ගේ නං ඒව කවුද හෙලි කරන්නේ මෙන්න මේකයි තියෙන ප්‍රශ්නේ අනිත් කාරණේ මේ වගේ මරණයන් සිද්ධ වෙද්දී අපිටම මදුස් වගේ කුඩු විකුණපු 10 දෙනෙක් මේ විදිහට මැරුවයි කියලා. හැබැයි ඒ 10 දෙනා මරලා 11 වෙනියා මේ රටේ අයින්සක ප්‍රවේශියෙක් වුණොත්, සමාජ ක්‍රියාකාරිකයෙක් වුණොත්, දේශපාලන ප්‍රතිවිරුද්ධකාරියෙක් වුණොත්, මෙතන ඉන්න මාධ්‍යවේදියෙක් වුණොත්, රට කියයි ආවුත් කුඩුකාරයෙක් කියලා. රට කියයි ඌත් කුඩුකාරයෙක් කියලා. ඒ නිසා ගරු සභාපතිතුමනි මේ වැරදි පූර්වාදර්ශයක් දෙන්නේ. රටක නීතියක් තියෙනවා. රටක නීතියක් තියෙනවා. අන්නේ නීති යටතේ ක්‍රියාත්මක කරන්න මදුස්ව එකපාරක් නෙමෙයි දහපාරක් එල්ලුවත් අපි අත උස්සනවා හැබැයි මේ වගේ මරණ හරහා මේ වගේ මරණ හරහා එක අහිංසක පුද්ගලෙක් එක සමාජ ක්‍රියාකාරියෙක් එක මාධ්‍යවේදියෙක් මාධ්‍ය ඝාතනය වුණොත් ඒකට කවුද ඔක් කියන්නේ honorable member you have 2 more minutes එහෙම වෙන්න බැරිද එහෙම වෙන්න පුළුවන් එහෙම වෙලා තිනෝ අපි දැක්කද 2015 කලින් එහෙම වුණා මනෝ ගණේෂ මන්තුමා එහෙම වෙන්න පුළුවන් මදුස්ලා පිටින් දාලා මදුස්ලා වගේ කුඩුකාරයෝ 10ක් මරලා 11 සොනියට ඒ වගේ මිනිහෙක් මැරුවොත් මොකද කියන්නේ අන්න ඒකයි අපිට තියෙන ප්‍රශ්නේ www.headlinenews.lk බලමු ඉදිරියට